ලෝකයේ ඉතාම දියුණු තාක්ෂණයක් තියෙන සංචාරක ආකර්ෂණය දිනාගත්ත මේ රටට තියෙන ලොකුම අඩුව තමයි වැස්ස. එක්සත් අරාබි එමිරාජ්‍ය වියලි කාලගුණයක් තියෙන ස්වභාවික වැස්ස ඉතාම අඩුවෙන් ලැබෙන රටක්. හැබැයි එහෙම කියලා මේ අය වැස්ස ලැබෙනකන් උඩ බලන් හිටියේ නම් නෑ. එක්සත් අරාබි එමිරාජ්‍ය වැස්ස නිර්මාණය කළා. මේකට යාලා පාවිච්චි කළේ ප්ලේන් එකයි විශේෂ ලුණු වර්ගයකුයි විතරයි. මම අද ඔයාලට කියන්නේ කොහොමද මේ රටේ වැස්ස හදන්නේ කියලා. මේගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්නේ තමන්ගේ රටේ තියෙන වලාකුළු හරිම වෙලාවට තියෙන හරිම තැන නිරීක්ෂණය කරනවා. ඊට පස්සේ මේ අය හොයන්න පටන් ගන්නවා මේ වලාකුළු අතරින් කුඩාම වලාකුළ මොකක්ද කියලා. පුංචි වලාකුළක් හොයාගත්ත මොහොතක් කියලා කියන්නේ මේ අයගේ ලොකු ජයග්‍රහණයක්. මොකද මේ වලාකුළ ඇතුලේ වැස්ස තියෙන නිසා. මේ වලාකුළ හොයාගත්ත සැනින්ම මේගොල්ලෝ ප්ලේන් එකයි පයිලට් කෙනෙක් ඒ වගේම අති විශේෂ ලුණු කිලෝග්‍රෑම් 48ක් මිෂන් එකට ලෑස්ති කරගන්නවා. මේ ලුණු අති විශේෂ වෙන්නේ ඇයි? මේ ලුණු සාමාන්‍ය ලුණු වලට වඩා 3 ගුණයක් හොඳ තත්ත්වයේ තියෙන ලුණු. සාමාන්‍යයෙන් මේ ලුණු පැකට් එකක් විවෘත කරන්නේ ගුවනේදී විතරයි. මේ විශේෂ ලුණු වල තියෙන අණු වලාකුලේ තියෙන ජලාංශු උරාගෙන වැස්ස ඇති වෙනකම්ම මේ වලාකුලේ බර වැඩි කරනවා. අහසට යන සැහැල්ලු ගුවන් යානාවක් මගින් මේ විශේෂ ලුණු වර්ගය හරියටම අර හොයාගත්ත පුංචි වලාකුළයට දානවා. අන්න ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ වැස්ස ඇති වෙන්නේ. මේක ඇත්තටම ස්වභාවික සංසිද්ධියක්. මෙතෙන්දි වෙන්නේ මේ වැස්ස ඉතා ඉක්මනින් වගේම වඩා හොඳ වැස්සක් විදිහට ලබා ගන්න එක. සමහර වෙලාවට මෙයාලා ප්ලේන් එකක් යවන්නේ නැතුවත් මේ වැස්ස නිෂ්පාදනය කරනවා. එතෙන්දි මේගොල්ලෝ කරන්නේ උස කඳුන් මුදුන් වල ඉඳන් මේ ලුණු වාතයට මුදාහරින එක. මේ ප්‍රෝග්‍රෑම් එකට විශේෂ වුණ පරීක්ෂකවරු 10 දෙනෙක්, ඒ වගේම විශේෂ ගුවන් නියාමකවරයෙක් ඒ වෙනුවෙන්ම වැඩ කටයුතු වලට යොදවලා ඉන්නවා. ඉතින් මේ වැස්සට කියන්නේ ක්ලවුඩ් සීඩින්, එහෙම නැත්තම් වලාකුළු වැපිරීම කියලා. හැබැයි මේ හැමදේම මේ විදිහට සිද්ධ වුණත් 100% වැස්ස පාලනය කරන්න නම් මේ අයට බැහැ. මොකද මේ වලාකුළු යන දිහාව පාලනය කරන්න බැරි නිසා. ඒක හින්දා වැස්ස හරියටම ලැබෙන තැන ගැන 100% හරියනාවැකියක් කියන්න බැහැ. හැබැයි මේ අය ඒ ගැන හරියටම දත්ත ගන්න උපරිම උත්සාහ කරනවා. 2022 අවුරුද්ද විතරක් මේ අය ප්ලේන් 300ක් මේ වෙනුවෙන්ම ගුවන්ගත කරලා තියෙනවා. මේ අය විශ්වාස කරනවා අනාගතයේදී ජලහිඟයක් වුණොත් මේ ක්‍රමය භාවිතා කරලා ජනතාවට ස්වභාවික වර්ෂාවක් ලබා දෙන්න වගේම ජලහිඟය අඩු කරන්න පුළුවන් කියලා. ඉතින් මිනිස්සුන්ට වතුර හදන්න ප්ලේන් එකක් අහසට යවන්න වුණොත් ඒක හිතන තරම් ලේසි වෙන්නේ නැහැ. ඒ හින්දා පුළුවන් හැම වෙලාවෙම අපි අපිට ලැබුණ මේ වතුර ටික පරිස්සම් කරගන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි. ඔයාටත් ඔයාගේ ජීවිතේ දිනන්න ඕන තැන අලුත් හොයාගන්න ඕන දේවල් ඕන තරම් මට ඔයාට කියන්න තියෙන්නේ ඒ හැමදේම වැස්ස ලැබෙනවා වගේ නිකන් ලැබෙනකම් බලාගෙන ඉන්නේ නැතුව වැස්ස නිර්මාණය කළා වගේ අලුත් විදිහක් හොයාගෙන ඔයාගේ ජීවිතේ ඔයාගේ බලාපොරොත්තු වලට පියාඹන්න අත්තටු දෙන්න. Good luck.